බිබිල දිස්ත්‍රික් කෘෂිකර්ම පුහුණු මධ්‍යස්ථානය මගින් පවත්වනු ලබන ක්ෂේත්‍ර සහායක කෘෂිකර්ම පුහුණු පාඨමාලාව NVQ 4 2026 වර්ෂයේ පළමු කණ්ඩායම සඳහා අයදුම් පත්‍ර කැඳවනු ලැබේ. පාඨමාලාව සඳහා අවම සුදුසුකම් අපොස සාමාන්‍ය පෙළ විභාගයෙන් දෙවරකට නොවැඩි වාර ගණනකදී විෂයන් දෙකකට සම්මාන සාමාර්ථ සහිතව විෂයන් හයකින් සමත් වී තිබීම. අයදුම්පත් කැඳවන දිනට වයස අවුරුදු 18ත් 40ත් අතර වීම. අපොස උසස් පෙළ විභාගය සඳහා කෘෂිකර්ම විෂය හදාරා තිබීම අමතර සුදුසුකමක් ලෙස සලකනු ලබයි. සුදුසුකම් ලත් දිවයිනේ ඕනෑම අයෙකුට මෙම පාඨමාලාව සඳහා අයදුම් කළ හැකිය. පුහුණු කාල සීමාවේදී දිනකට රුපියල් 1000ක දීමනාවක් ලබා දෙනු ලැබේ. පාඨමාලාවේ වැඩිදුර තොරතුරු 2026 අප්‍රේල් මස දෙවැනි දින ගැසට් පත්‍රය මගින් හෝ ඌව පළාත් කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ 055 22 22 318 බිබිල දිස්ත්‍රික් කෘෂිකර්ම පුහුණු මධ්‍යස්ථානයේ 055 22 65 423 හෝ කෘෂිකර්ම උපදේශිකා මහේෂි මිය 077 35 46 833 යන දුරකථන අංකවලින් ලබාගත හැකිය. අයදුම්පත් භාර ගන්නා අවසාන දිනය 2026 අප්‍රේල් මස 24.